හායි ෆ්‍රේන්ඩ් මම ඔයගොල්ලන්ව සාදරයෙන් පිළිගන්නවා මගේ YouTube channel එකට. NFS Boy YouTube channel එක තාම subscribe කරලා නැත්නම් ඒක අදම මේ දැම්ම subscribe කරන්න මට පොඩි help එකකටත් එක්ක. එතකොට මම දාපු තව videos තියෙනවා. ඕනනම් ඒවත් බලන්න. ඔයගොල්ලෝ ආසෙව ඇති ආස නැති වෙච්චි වස්ස නැතිව බලන්න ඕන නම් ආසෙව බලන්න. ඒව හොඳයි නම් like එක උදාන්න. ඒ වගේම වීඩියෝ එක ෂෙයාර් කරන්න ඔයගොල්ලෝ ගන්න යාළුවන්ට. අද අපි කියලා දෙන්න හදන්නේ අද මම කියලා දෙන්න හදන්නේ ටිකර් කියලා ස්ටිකර් මාක් ඇප් එකක්. ඒක තියෙන්නේ ස්ටිකර්ස් හදන්නේ මේවා. ඒ වගේ ඒවා තමයි තියෙන්නේ. අපි වීඩියෝ එකට යන්න කලින් මම කියනවා ඒක මතක් කරනවා මේ වීඩියෝ එකේ අවසානයේදී මේක හොඳ එකක් නම් ලයික් එකක් දාන්න. ඊට පස්සේ ඒ කියන්නේ ඔයගලන්ට හොඳයි නම් විතරක් ඊට පස්සේ ඔයගේ යාළුවන්ට ෂෙයාර් කරන්න. හරි දැන් ඔයගොල්ලෝ Play Store එකට යන්න ඕනේ. Play Store එකට ගිහලා Stickerly app කියලා type කරන්න. ඊට පස්සේ search කරන්න. එතන තියෙනවා Stickerly sticker marker කියලා app එකක්. අපි ඒක touch කරගන්න. ඒක තමයි මේකට අදාළ app එක. ඊට පස්සේ install කරගන්න. Start 4.6 තියෙනවා. මේක ඉන්ස්ටෝල් වෙන්න නම් ටික වෙලාවක් යනවා. අපිට මේ ස්ටිකර්ස් හදලා ඕන එකකට ගන්න පුළුවන්. ඕන ස්ටිකර්ස් ඩවුන්ලෝඩ් කරන්න පුළුවන්. ගොඩක් පුළුවන්. හරි දැන් අපි ස්ටිකර් මාක ඇප් එක ඩවුන්ලෝඩ් කරලා තියෙනවා. දැන් ඒක ඕපන් කරගන්න. ඒ වගේම මේ ඇප් එකේ තියෙනවා ලොගින් වෙන්න පුළුවන් Facebook එකකින් හරි Google එකකින් හරි. මම Google එකකින් ලොගින් වෙනවා. ඔයගොල්ලන්ට කැමති එකකින් ලොග් වෙන්න. ඔන්න දැන් අපි ඇප් එකට ඇතුල් වෙලා තියෙනවා. ඊට පස්සේ ඒකෙන් වැටෙනවා අපිටම කියලා ප්‍රොෆයිල් එකක් හදන්න. මම ප්‍රොෆයිල් එකක් හදලා තියෙන්නේ. ඒ නිසා මට හදන්න නැහැ. ඔයගොල්ලන් මේක පාවිච්චි කරලා නැත්නම් පාවිච්චි කරපු අයට හදන්න ඕනේ නැහැ. පාවිච්චි කරලා නැති අයට හදා ගන්න පුළුවන්. බයෝ නම නම් ඕනේ නමයි ඊමේල් ඇඩ්‍රස් එකයි දාන්න. හරි දැන් අපි ඉන්නේ මේ හෝම් එකේ Stickerly app එකේ හෝම් එකේ. හෝම් එකේ අපිට පුළුවන් ඇඩ් කරන්න WhatsApp එකට ස්ටිකර්ස් ඕන තරම්. ඕන සර්ච් කරන්න පුළුවන්. දැන් මම සර්ච් බටන් එකේ ඉන්නේ. ඔයගලන්ට කැමති එක සර්ච් කරන්න. කාටුන් ක්‍රිකට් මම ක්‍රිකට් කියලා සර්ච් කරනවා. එතන පේන තියෙන ක්‍රිකට් ගොඩාක්. අපි උඩම තියෙන එකට යන්න. ගොඩක් ක්‍රිකට්ස් තියෙනවා. සමහර ඒවා ඒවම නෙමෙයි. මම දැන් උඩම තියෙන එකට යන්නේ. හරි දැන් ඔයාලට පේනවනේ ස්ටිකර්ස් එකක උඩරිම තියන්න පුළුවන් ස්ටිකර්ස් 30යි. ඊට වඩා බෑ. මම දැන් පළවෙනි ස්ටිකර් එකට ගිහිල්ලා එතන පේනවනේ add to WhatsApp කියලා තියෙනවා. ඒක ටච් කරන්න. ඊට පස්සේ 100% එනකන් ඉල්ලා ඕන WhatsApp එකට ඇඩ් කරන්න. මගේ තියෙන GB WhatsApp ඒ නිසා මම ඒකට විතර ඒක තමයි ඇඩියෙන් යූස් කරන්නේ. ඒ නිසා ඒකට මම ඇඩ් කරනවා. අපි තාම එක ස්ටිකර් එකයිනේ ඇඩ් කරේ. අපිට ස්ටිකර්ස් 30ම ඇඩ් කරන්න. ඔයාට තියෙන add to WhatsApp තියෙන ගොබන්න. ඒක 100% පිරෙනකන් ඉන්න ඕනේ. සමහර වෙලාවල වලට වීඩියෝ එකක් එනවා. ඒක ස්කිප් කරන්න නැතුව ෆුල් බැලුවොත් ඒත් පුළුවන් අපිට WhatsApp එකට ඇඩ් කරන්න. ඒක ස්කිප් කරොත් මං හිතන්නේ බෑ. සමහර වෙලාවල වලට ඇඩ් වෙන්නේ නැතුවක් තියෙනවා. ඊට පස්සේ අපි ආයි එහාට මේ නැති වෙලා ඒ කියන්නේ අයින් වෙලා ආයි එන්න ඕනේ. එතකොට ආයි ඇඩ් කරන්න පුළුවන්. දැන් මගේ එකේ ඇඩ් දුන්නේ නැහැ. දැන් අපි මං අයින් වෙලා ආයි එනවා. ඊට පස්සේ add to WhatsApp එවුවම
පුළුවන් ඇඩ් කරන්න. ඔය වගේ වීඩියෝ එකක් බලන්න වෙන ආසාවන්නේ ෆුල් ඇඩ් කරන්න එකක් නම් පුළුවන් ෆ්‍රී නැත්තම් වීඩියෝ එකක් බලන්නම් වෙනවා. සමහර වෙලාවල් වලට බලන්න ඕනෙත් නෑ. ස්කිප් කරොත් මං හිතන්නේ බෑ. ස්කිප් වන්න එක එයි බලමු. හරි ඔන්න ස්කිප් බටන් එක ආවා. අපි බලමු ස්කිප් කළා. ස්කිප් කරාමත් අවුලක් නැහැ. අපිට ඇඩ් කරගන්න පුළුවන්. ඒකට බය වෙන්න දෙයක් නැහැ. මම GB WhatsApp එකට දැන් ඇඩ් කරගන්නවා. ඔන්න අපි ස්ටිකර්ස් ඇඩ් කරා. මෙතන කොපි ලින්ක් කියලා දෙනවා. ඒකෙන් ලින්ක් එක කොපි කරන් තියෙන්නේ. තව පාස්කෝඩ් එක තිබ්බා. තව ස්ටිකර් කරන්න පුළුවන්. හරි දැන් මම ඔයගලන්ට කියලා දෙන්න හදන්නේ ස්ටිකර්ස් අපි හදන විදිය. වෙනවනේ ප්‍රොෆයිල් එකක් නිකන් මිනිස්සෙක් වගේ අන්න එතෙන්ට යන්න. ඊට පස්සේ දැන් මම හදපු හතරක් තමයි මේ තියෙන්නේ. new pack කියන එක ටච් කරන්න. add new pack. ඊට පස්සේ තන ඇනිමේටර් රෙගියුලර් දෙකක් තියෙනවා. මං රෙගියුලර් බලන්නේ. ඊට පස්සේ අපි ස්ටිකර් පැක් එකට ඕන නමක් ගහන්න පුළුවන්. අපිට හිතෙන නමක් ඕන එක පොඩි එකක් වුණා නම්බර්ස් උනක් කමන්නේ. ඊට පස්සේ වෙනවනේ add sticker කියලා. අනේ ඒක ඒ බටන් එක ක්ලික් කරන්න. ඊට පස්සේ අපිට අපේ ෆොටෝස් වලින් ස්ටිකර් ඇඩ් කරන්න පුළුවන්. හිතෙන ඕන එකක් ඇඩ් කරන්න පුළුවන්. මම ඇඩ් කරනවා බෙන්ටෙන් එකක්. ඔයගලන්ට හිතෙන එකක් මම පෙන්නන එකම නෙමෙයි ඕන එකක්. ඊට පස්සේ අපිට ඒක කොප් කරන්න පුළුවන්. කියන්නේ කෑල්ල කපලා අයින් කරගෙන ඒක ගන්න පුළුවන්. නැත්තම් ටෙක්ස්ට් එකක් ඇතුළත් කරන්න පුළුවන් කෑල්ල එක පුළුවන්. මැනුවල් පුළුවන්, ඔටෝ පුළුවන්. මම මැනුවල් බලන්නේ ඔටෝ. එතකොට සමහර වෙලාවල් වලට මැක්කෙනවා. මැනුවල් කරත් එහෙමයි. එනිසා අපි next යමු. next කියලා බටන් එකක් තියෙනවානේ. අතන උඩ අයිනේ තියෙනවා next කියලා එකක්. ඒකට ගියාම අවුලක් නෑ. කපන්න ඕනේ නෑ මොකද. ඊට පස්සේ අපිට something ඒ කියන්නේ text එකක් ඇතුළත් කරන්න පුළුවන්. ඕන හිතෙන එකක්. ඒක එන්නේ අපිට ඕනේම අපිට ඕන කලේ එකක් තෝරගන්න පුළුවන්. ඕන විදියට නම වෙනස් කරන්න පුළුවන් කියන්නේ. නමක් ගහලා ඒක එක එක අකුරු වලට දාන්න පුළුවන්. ඇද්ද අකුරු ඔය ඒ වගේ. ඩිලීට් කරන්න පුළුවන්. ඔබගෙන් කියන ඩිලීට් බටන් ගෙන. එතකොට අපිට පුළුවන් දැන් ඉරේස් කරන්න. මම දැන් ඉරේස් කරා ටිකක්. ඊට පස්සේ ඒ ටික වෙන්නන්නේ. අපිට ආයෙව ගන්න පුළුවන් රීස්ටෝර් එකෙන්. රීස්ටෝර් එකෙන් අරගෙන අපිට ඒ ඉරේස් කරපු ටිකම ආයෙත් ඉරේස් කරා වගේ ඒ ටික යන්දර පස්සේ අපිට ආයෙ ඒ ටික හම් වෙනවා. කළු පාට වටේ දැම්මොත් වටේත් එක්කම එනවා. හරි දැන් අපි ඉරේස් කරගත්තා. අපිට ඕන ඉමෝජිස් ඇඩ් කරන්න පුළුවන් හිතෙන ඕන එකක්. මූණවලද ඕන එකක් පුළුවන්. ඒව ඩිලීට් කරන්න පුළුවන්. එහෙමම තියන්න ඕනේ. ඊට පස්සේ තියෙන්නේ next එවුවට පස්සේ අපි ටැග් එකක් ඇතුළත් කරන්න. හිතෙන ඕන ටැග් එකක් ඇතුළත් කරන්න. හරි. NFS කියලා කියමු. එතකොට ඒක ටැග් වෙනවා. බේන් කියලා ගෙවුවොත් බේන්ටෙන් ටැග් වෙනවා. අන්න ඒ වගේ.
ඒක 100% පිරෙනකන් ඉන්නත් ඕනේ. හරි දැන් ඔන්න අපි ස්ටිකර් එක ඇඩ් කරන්න යන WhatsApp එක ස්ටිකර් එක හැදුවා. ඊට පස්සේ ඉන්නේ අපේම ස්ටිකර් එක add to WhatsApp කියන එක ගිහුවට පස්සේ අපිට ඕන WhatsApp එකකට ඇඩ් කරන්න පුළුවන්. ඕගොල්ලන්ගේ GB දෙකෙන් මොනවා තිබ්බත් කවන්නේ ඕන එකකට ඇඩ් කරන්න. හරි දැන් මම හදන්නේ animated ටිකක්. animated stickers කියන්නේ නිකන් වීඩියෝ එකක් වගේ. ඒ කියන්නේ පොඩි වීඩියෝ එකක් වගේ වෙන්නේ GIF වගේ එකක්. අපිට දැන් ටීනේජ් වන්න පුළුවන්. සමහර වෙලාවට ඉන්ටර්නෙට් ලෝනොත් මේවා ඉන්නෙත් නෑ. අපි හිතෙන එකක් ගන්න පුළුවන්. සර්ච් කරන්න පුළුවන් GIF පුළුවන්. අපේ ඒවා උනත් පුළුවන්. මම ඇඩ් කරන්නේ අර කායක ටිප් කරන එක. රෝස පාටට යන්නේ. ටික වෙලාවක් සාමාන්‍යයෙන් ටික වෙලාවක් යනවා. ඉන්ටර්නෙට් ස්ලෝ වුණොත් විතරයි. ඉන්ටර්නෙට් ෆාස්ට් තිබ්බොත් එච්චර වෙලා යන්නේ නැහැ. හරි වුණා අපේ ස්ටිකර් එක දැන් ආවා. අපිට පුළුවන් ඒ ස්ටිකර් එක ඕන පැත්තකට හරවන්න මොනවද ලියන්න පුළුවන්. හිතෙන ඕන එකක් ලියන්න පුළුවන්. කලින් වගේම තමයි කලින් කිව්ව ටිකම. අපිට නම වෙනස් කරන්න පුළුවන් ඔන්න ඔය වගේ. ඊට පස්සේ emoji එකක් දාන්න පුළුවන්. ඊට පස්සේ තියෙන අපිට save කරගන්න. next තිබුවම save වෙනවා. save වෙන්නේ නැහැ. ඊට පස්සේ tag එකක් ගන්න ඕනේ. ඊට පස්සේ තමයි save වෙන්නේ. එමෙ දැන් tag කීපයක් තියෙනවා. අපිට හිතන එකක් ගන්න පුළුවන්. මම NFS කියලා ගහලා දැන් save කරා. හරි දැන් අපි sticker animated sticker එකකුත් හැදුවා. දැන් ඒකත් add to WhatsApp කරන් තියෙන්නේ. හරි ඔන්න එක අපි WhatsApp කරාට පස්සේ අපිට ටිකක් ආයි වීඩියෝ එකක් බලන්න වෙනවා. වීඩියෝ කියන්නේ ads. එහෙම සාමාන්‍යයෙන් එන්න පුළුවන්. සාමාන්‍යයෙන් එන්නේ නැතුව එන්න පුළුවන්. හරි දැන් අපි වීඩියෝ එකේ අවසානයට ඇවිල්ලා තියෙන්නේ. මාත් එක්ක මේ වීඩියෝ එක බලන්න ආපු හැමෝටම මගේ මේ වීඩියෝ එක බලන්න ආපු හැමෝටම ගොඩක් ස්තුතියි. ඒ වගේම මම ආදරෙන් මතක් කරනවා subscribe කරන්න. ඒ වගේම ආසයි නම් like කරන්න. ඒ වගේම share කරන්න. ඔයගොල්ලෝ දන්න ඔයගොල්ලන්ගේ යාළුවන්ට share කරලා මගේ YouTube channel එකට පොඩ්ඩක් help එකක් දෙන්න. මම මේක ටිකක් උඩ තැනකට ගෙනියන්න. හැමෝටම අද මේ වීඩියෝ එක බලපු හැමෝටම ගොඩක් ස්තුතියි.